මුදිත පෙරේරා මේ රටේ අවුරුදු 10කට වැඩි කාලයක් තුල හාල් සපයපු සහල් කඩයක් ලංකාවෙන් හොයලා ගන්න ඕනවා. සම්පත් බැංකුවට පොල්ල තියලා දේපොළ බැංකුව විසින් පවරගෙන ගත්ත මුදලෙන් 50% කවර කරගෙන ඉතිරි වටත් තව නඩු නියෝග තියනවාද මන් දන්නේ නැහැ. DFCC බැංකුවේ වෙබ්සයිට් එකට යන්න මුදිත පෙරේරා vs DFCC කියලා ගහන්න දැනුත් වෙනවා නඩු අංකයත් එක්ක මට මේක පෙන්වන්න පුළුවන්. නඩු අංකයත් එක්ක නඩු වෙනවා. ඒක බේරලා නැහැ. සිංගප්පූරුවේ තමයි මේ රටේ ඉන්න ඊළඟ මහා මොහොරා. සමපකාර සංවර්ධන කොමසාරිස් මම වගකීමෙන් කියන්නේ. හිටපු දැන් නැහැ එළවලා හොරගම් කරලා අහු වෙලා. ඒ මිනිහත් එක්ක එකතු වෙලා ආහාර කොමසාරිස්ව අමාරුවේ දාලා ප්‍රදේශයේ දිසාපති මාර්ගෙන් ගත්ත වියෝල්ට කෝටි 9ක පොල්ලක් තියපු එක තමයි මුදිත පෙරේරා කියන්නේ. රටේ මෙච්චර ව්‍යසනයක් වෙලා තියෙන අවස්ථාවක මම ගත්ත තීන්දුවට රජේ පාර්ශ්වයෙන් කිසිම ප්‍රතිචාරයක් මේ වෙනකල් මට ලැබුණේ නැහැ. ඒක නිසා ආපහු අපිට මේ චෝදනාව කරන්න එපා. දිනයක් දෙකක් තුල වෙළඳ ඇමති, ඛනිජ තෙල් ඇමති, ඔය කියන අගමැති, ජනාධිපති එකතු වෙලා අපේ වීමුල් වලට රජේ නිරීක්ෂණ කරන තෙල් දෙන්න, ඒ පිළිබඳ නිරීක්ෂණය කරන්න අපි ළඟ තියෙන තොග පිළිබඳ නිරීක්ෂණයක් කරන්න, ඒ වගේම අර මේ රටේ රව් පිළිරව් දුන්න ඔයාලගේ කනට මේ පැණි දැම්මා වගේ අර දවසට මගේ ලාභේ කෝටි 10ක් කීපේ. කෝටි 10 බෙදීම 220 නඩු වී කිලෝ එකක් 220යි. කිලෝ 145යි. රටේ දවසේ අවශ්‍යතාවයේ ටර්න් ඕවර් එක මගේ ලාභයට හදන කාල කන්නේ බංකොලොත් තුන රජයේ මුදල් හොරා කාපු මුදිත පෙරේරා වගේ එකෙක් තමයි මේ ගණන් කියන්නේ. වීමල වැඩි කරනවා. 7500ට ගත්ත සම්බනාඩු අදින් අද ඉඳලා ගන්න ඕනේ 8000 ගානේ කීරි සම්බ 8500ට ගත්ත වී ගන්න ඕනේ 9000 ගානේ. රජයේ බලධාරීන්ට ජනාධිපති ඇතුළු එයාගේ ඉඳලා ඉන්න ඔක්කොම බලධාරීන්ට විශේෂයෙන් කියනවා රටහල් ගෙන්නන්න දැන් අපව අවසර දීලා තියෙනවා. රටහල් තියෙන්න ඕනේ අපේ 220 නම් එයාලගේ සිල්ලර මිල රුපියල් 190ක් වෙන්න ඕනේ. දේශීය නිෂ්පාදනයට වැඩිය රුපියල් 30ක් අඩුවෙන් එයාලට හාල් විකිණීමේ අවස්ථාව දෙන්න ඕනේ මේ රට තුල. පාලන මිල තීරණය කරන්නේ ඔබතුමා. රජයේ පාලන මිල දැම්මොත් ඒක මදි කියනවා එක්කෝ අනුකම්පාව පිළිබඳ හැඟීමක් දැනීමක් තියෙන මිනිස්සුද මේ රටේ ඉන්නේ? ඔයාලට අපෙන්ද අනුකම්පාව ගැන අහන්නේ? අනුකම්පාව තියෙනුම් මේ රටේ හිටියට මේ රටේ මෙහෙම වෙනවද? අපේ වීමෝලෙන් දවතර කාල් කිලෝ 104ක් දුන්නා නම් ඒක කොටන්න පුළුවන් එච්චරයි. වෙළඳ පොලේ කිලෝ 10ක් ගෙනිච්ච මිනිහා කිලෝ 50ක් ගෙනියද්දි මගේ මැෂින් එක කටලුක කරලා වෙනම ගන්නද? අර තියෙන වීතෝගේ මේකට දාලා එක සැරේ අම්බරලා එවන්නද? මම හාල් මිල මේට වැඩිය වැඩි කිරීමට එකඟ වන්නේ මට මේ මහත්තුන් ඇතුළත. ඒකට මිත්‍රපාල මහත්මයා සිරිසේන මහත්මයාගේ ඒ ක්‍රියාවලියට සූදානම්ද? නෑ නෑ ඒක යාගෙන් අහන්න ඕනේ 7500ට ගත්ත වී මේ ගන්න දෙන්න කියලා මං කිව්වට පස්සේ ආයි බම්බුවද එක එකගෙන් අහන්නේ. එකඟ වෙන්න නැතුව වෙන මොනවා කරන්නද? එකඟ නැත්තම් රජ මැදිහත්වලා වීථිය ගන්න ඕනේ. රටේ ජනතාව මේ පාලන මිලට වැඩිය ගන්න එපා. ආණ්ඩුව කියන පාලන මිලට ඩක්ලි මහත්මයා කියනවා දෙන්න පුළුවන් කියලා. හැබැයි ඔබතුමා කියනවා රුපියල් 25ක් නාඩුවලට වැඩියෙන් ඕනේ කියලා. අපි ගොවියා බේර ගන්න ඕනේ. මොකද හේතුව අපිට ගොවියා කුඹුර බස්සන්න පුළුවන් වෙන්නේ පොහොර මිටියේ රුපියල් 40,000ට 45,000ට අරන්නේ ගොවියට ගහන්න සිද්ධ වෙන්නේ. එහෙම වැඩ කරන්න කුඹුර බස්සන්න නම් අපි ඇත්තටම රජයේ සහතික මිල මේ වෙලায় අමතක කරලා ගොවියට දෙන්න ඕන විශේෂ මිලක් අපි දෙන්න ඕනේ. අද සාමාන්‍ය වී මිල ගත්තහම නාඩු වලට වැඩිය කීරි සම්බ වී මිල අඩුයි අද. කීරි සම්බ 9000යි නාඩු 8000යි බොරු කියන්නේ පා. නෑ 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 බොරු නෙමෙයි. දැන් මොකද කට්ටිය මොකද කියන්නේ? ආල් මිල වැඩි කරන්න මෙතන කතා කරන්න ඕනේ නෑ. නෑ නෑ පොඩ්ඩක් ඉන්න. ආල් මිල වැඩි කරන්න මෙතන කතා කරන්න දෙන්න බෑ. ඔයා නැගිටින්න. බෑ බෑ බෑ. නෑ මේ නෑ. දැන් දැන් මේමයි මම දැන් මම මෙතෙන් නැගිටිනවා. මේ මේමයි මෙතෙන් මම ආල්මිල වැඩි කරන්න තමයි මුන් හැමදාම එකතු වෙලා කරන්නේ. ආල්මිල වැඩි කරන එක මේක බෑග් විතරක් නෙමෙයි, ලත්සාල් නිපුණ හද්ද ඔක්කොම ඉන්නවා මේකේ. මිල වැඩි කිරීම තුල මිල වැඩි කරන්න දෙන්න බෑ. නැගිටිනවා නැගිටිනවා නැගිටිනවා. ආල්මිල වැඩි කරන්න දෙන්න බෑ. නැගිටිනවා. කවුද කියන්නේ? අපිට තමයි දෙන්නවා. ඔකේ නියුරෝ ඉන්නේ නැද දැඩ්ලි මතයා මෙතන. නෑ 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 ආල්මිල වැඩි කරන්න මම බීදෙත් නෑ නෑ වැඩි කරන්න නෑ. මෙතන පොඩ්ඩක් හත්තස් පන්දේන ගත්ත වී දරවෝ යගන්න. මේමයි එක එක්කෙනාගේ පොඩගින්න පොඩගින්න මම මේකට විසඳුමක් දෙන්න. මම හැමදාම කරලා එක එක්කෙනාගේ පොඩගින්න පොඩගින්න කොපි මාපියෝ යකෝ රංජිත් කොපි මාපියෝ වැඩ කරලා රංජිත් එයා පොඩ ගන්න ගන්න. නෑ නෑ මෙතන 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 නිවුරත්න මාත්‍යාගේ අදහස පළ කරා. එයාගේ අදහස පළ කරා වැඩි කරලා දෙන්න කියලා. නෑ ඒ තුමාට දෙන්න බැරි නම් අපි මක් කරන්නද? Thank you.